potassium permanganate සමග sugar mix වුණොත් මොන වගේ දෙයක් වෙයිද? The black egg family යාළුවා අද සෙට් වෙන එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකකට ඉතින් මම රුවා. ඉතින් ගොඩ දවසකින් තමයි අත්‍තරම වීඩියෝ එකක් ගේන්නේ මේ ඔයාලට. වැඩත් එක්ක අත්‍තරම ගේන්න බැරුණා. ඉතින් තාමත් The black egg සමග සෙට් වෙලා නැති යාළුවෝ subscribe කරලා සෙට් වෙන්න The black egg සමග. ඉතින් අපි බලමු sugar සමග potassium permanganate mix වුණාම මොන වගේ දෙයක් වෙයිද කියලා. දිගටම රැඳිලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක skip කරන්න එපා. මොකද පොඩි හරි අත්දැකීමක් මේකෙන් ගන්න පුළුවන්. අවඩි ආතල්ලයක් ගන්න පුළුවන් ඒ වලට. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට අපි බලමු සුගර් වලට potassium permanganate mix වුණාම මොන වගේ දෙයක් වෙයිද කියලා. එහෙනම් අපි වැඩේට බහිමු. අපි බලමු potassium permanganate සමග sugar mix වුණාම මොන වගේ reaction එකක් අපිට බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මම ගාව තියෙනවා potassium permanganate පොඩි පැකට් එකක්. අපි මුලින්ම ඒක මෙහෙම කපා ගමු. potassium permanganate ටික එහෙම අරගෙන අපි මේකට දාගමු potassium permanganate ටික. හරි potassium permanganate ටික මෙන්න මෙහෙම දාගත්තා. ඉතින් අපි දැන් මේකට sugar mix කරන්න යන්නේ. බලමු sugar mix කරාම මොන වගේ දෙයක් ඇති වේද, මොන වගේ reaction එකක් අපිට බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් ඊට කලින් safety sunglass දෙයක් දාගන්න එකත් හොඳයි කියලා හිතුවා. මොන වගේ දෙයක් වෙයිද දන්නේ නැහැ. ඒක නිසා හරි දැන් අපි මේකට sugar mix කරමු. එකට එක අනුපාතයට mix කරන එක හොඳයි මේකේ. අපි බලමු එතකොට මොන වගේ දෙයක් වෙයිද කියලා. ඊට පස්සේ potassium permanganate සහ sugar හොඳට අපි mix කරමු මෙන්න මෙහෙම. හොඳට mix කරන්න ඕන. හොඳට පොඩි කරන්න ඕනේ අතරම මේක. හොඳටම පොඩි කරමු මෙන්න මෙහෙම. Wow. Wow. No. Wow. Wow. No. Wow. ඇත්තටම යාළුවනේ දකින්න ඇති මොකද්ද සිද්ධ වුනේ කියලා. ඉතින් potassium permanganate සමග sugar mix වුණාම ඇති උනේ ගින්දරක්. ඉතින් හොඳ තෙරපීමක් දුන්නා අපි. හොඳට mix කරා අපි මේක. ඉතින් ඒ mix වෙන එකත් එක්කත් අර තෙරපීමත් එක්කත් potassium permanganate අධික ඔක්සිකාරකයක් නිසාත් ඇත්තටම උනේ sugar
ගිනි ගත්ත එක. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තාමත් The Black X සමග සෙට් වෙලා නැති යාළුවෝ subscribe කරලා සෙට් වෙන්න The Black X සමග. එහෙනම් අතට ගිහිල්ලා යන්න. නැවතත් මෙනි සුපිරිම සුපිරි එක්ස්පෙරිමන්ට් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් bye.